සුබ දවසක් යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවත් යාළුවනේ තවත් කිසිම ආයෝජනයක් ක්‍රියා කිරීමක් නැතුව අන්තර්ජාලයෙන් නොමිලේ USD හොයාගන්න පුළුවන් ඇප් එක වීඩියෝ එකක් යාළුවනේ. ඉතින් ඔයාලට රෙජිස්ටර් වුණ දවසේම මේ ඇප් එක හරහා කිසිම ආයෝජනයක් ක්‍රියා කිරීමක් නැතුව විඩ්‍රෝ ලබා ගැනීමේ හැකියාවක් තියෙන සුපිරිම ඇප් එකක්. ඉතින් ඒක නිසා සම්පූර්ණ වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න. වීඩියෝ එක කිසිම තැනක ස්කිප් කරන්න එපා කියන එක මුලින්ම මතක් කරන්න ඕනේ. ඉතින් හැමදාමත් ඔය වීඩියෝට යන්න කලින් මතක් කරන්න ඕනේ. ඉතින් ඔයා තාමත් SL පැංචා අපේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් අනිවාර්යෙන් දැන් මම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මතන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න කියන මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන හැමදේම. හරි යාළුවනේ, ඉතින් හැමදාමත් ඔයාලා පහළ කමෙන්ට් කරන්න යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක පින් කරලා මම මේ ඇප් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇප් එකේ ලින්ක් එක ප්‍රෙස් කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. ඉතින් ඔයා Play Store එක හරහා තමයි ඔයා ඕපන් වෙන්නේ. ඉතින් ඕපන් වුණාට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මේ වගේ තැනක මෙතන ඉන්ස්ටෝල් කියලා බටන් එකක් ඇති ඔයාලට. අන්න ඒ බටන් එක ටච් කරලා මෙන්න මේ ගේම් එක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් පොඩි ගේම් එකක් යාළුවනේ. ඔයාලට මේකේ MB 14ක වගේ පොඩි ගේම් එකක් තමයි ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ, ඔයාලට තියෙන්නේ, මෙන්න මේ, ඕපන් කියන බටන් එක මෙන්න මේ විදිහට ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් මම මේ ස්ක්‍රීන්ෂොට් හරහා තමයි ඔයාලට මේක පෙන්වන්නේ. මොකද මේ වෙනකොටත් මම මේකේ වැඩ කරන නිසා මට ඔයාලට මේක පෙන්වන්න පුළුවන් එකම ක්‍රමය ස්ක්‍රීන්ෂොට් හරහා. ඉතින් ඔයාට යාළුවනේ මෙන්න මේ වගේ තැනකට තමයි ඔයා මේක, ප්‍රෙස් කරපු ගමන් එන්නේ. ඉතින් මෙතන මේ ඔයා ඇලෝ කියන බටන් එක දීලා මේක, බැක් වෙන්න ඕනි. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට, මෙයාලගේ, මේ ඉන්ටරැක්ෂන් එකක් දෙනවා. ඉතින් අපි මේක මේ විදිහට, මෙතනින් මේ ඊතලේ ප්‍රෙස් කරගෙන ඔයාට පුළුවන් මෙතනින් බැක් වෙන්න. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනක් එනවා. ඉතින් මෙන්න මෙතෙන්ට ආවට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ඊමේල්ස් ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා එතනින් කැමති ඊමේල් එකක් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් එහෙම සිලෙක්ට් කරගෙන ඉවර වුණාට පස්සේ යාළුවනේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි අරන් එන්නේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් play games and get free rewards කියලා. ඉතින් ඔයාලට තියෙන මේ agree and continue කියන බටන් එක ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයා එන්න මෙන්න මේ වගේ තැනකට යාළුවනේ. ඉතින් මෙතන ඔයාලට මේ allow tracking කියන බටන් එක ප්‍රෙස් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක not now කියලා දීලා ඔයාලට පුළුවන් යාළුවනේ, මෙතනින් අයින් වෙන්න. ඉතින් මෙතන ඔයා අනිවාර්යෙන් මේ ෆෝන් එකේ ඇක්සස් එක මෙයාට ලබා දෙන්න ඕනේ. ඒක නිසා ඔයා මෙන්න මේ allow tracking කියන එක ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ මේ විදිහට ඔයාගේ, ෆෝන් එකට අරන් එනවා. ෆෝන් එකේ මෙන්න මෙතන මේ allow permission කියන එක මෙන්න මේ ටික් මාක් එක ඔන් කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් ඔන් කරගෙන ඔයා බැක් වෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ ඔයා ඇප් එක හරහා ඕපන් වෙලා. ඉතින් ඔයාලට මෙතන මේ complete your profile කියලා තියෙන. ඉතින් මෙන්න මෙතෙන්ට ඔයාගේ නම, ඒ වගේම ඔයාගේ උපන්දිනය, ඒ වගේ විස්තර කීපයක් අහනවා. ඒ ටික දීලා ඕකේ කරගත්තට පස්සේ ඔයාට පොයින්ට් 100ක් නොමිලේම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේක කම්ප්ලීට් කරගෙන. ඉතින් ඊට පස්සේ ඔයා කෙලින්ම අරන් එනවා ඔයාලන ඔයාගේ, ඇප් එකට. ඉතින් ඔයා දැන්, මේකේ සමස්තකව රෙජිස්ටර් වෙලා තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ මේකේ මුදල් උපයන්න. ඉතින් ගොඩක් පහසුයි යාළුවනේ මේකේ මුදල් උපයන්න. මේකේ තියෙන ට්‍රික්ස් ටිකත් මං ඔයාලට ඉදිරියේදී, වීඩියෝ එකේදී කතා කරන්නම්. ඉතින් මං මුලිනුත් සඳහන් කරා වගේ යාළුවනේ මේ ඇප් එකේ රෙජිස්ටර් වෙලා ඔයාට එදාම මේකේ විඩ්‍රෝ එකක් ගන්න පුළුවන් කියලා. ඉතින් ඒ දේවල් ඉදිරියේදී ඔයාලට බලා ගන්න පුළුවන්. කොහොමද විඩ්‍රෝ ගන්න, විඩ්‍රෝ ඔප්ෂන් මොනවද, ඒ වගේම මේකේ මුදල් උපයන්නේ කොහොමද, ඒ වගේම මේකේ අපි භාවිතා කරන්න ඕන ට්‍රික්ස් මොනවද, මේ හැමදේම ඔයාලට මේ වීඩියෝ එකේදී බලා ගන්න පුළුවන්. ඒක නිසා ස්කිප් නොකර දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න කියන එක නැවත වතාවක් මතක් කරනවා. ඉතින් ඔයාලට මගේ බැලන්ස් එක බලා ගන්න පුළුවන් මේ වෙනකොට, 5652ක් තියෙනවා. ඉතින් මට, විඩ්‍රෝ එකක් දාන්න පුළුවන් මට්ටමක මම ඉන්නේ. ඉතින් ඒක ඔයාලට ඉදිරියේදී බලා ගන්න හැකියාවක් තියෙනවා. අපි බලමු එහෙනම් මුලින්ම ඔයා කොහොමද මේකේ ගේම් එක ප්ලේ කරන්න කියලා. ඉතින් යාළුවනේ ඔයාලට, මේකට රෙෆරල් ලින්ක් එකක් හරහා ආවට පස්සේ බෝනස් එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ, ස්ට්‍රෙච් it කියන මෙන්න මේ තැන ටච් කරන්න. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් යාළුවනේ මට කොයින් 740ක් ලැබිලා තියෙනවා. කොයින් රීඩම් එකක් විදිහට. ඒ කියන්නේ මෙතන යාළුවනේ මේක මම ක්ලේම් කරගෙන තියෙන නිසා මෙහෙම පෙන්වන්නේ. ඔයාලට මෙතන නිල් පාට කොටුවක් තමයි පෙන්වන්නේ. ඉතින් ඔයාලට තියෙන මේ කොටුව ටච් කරලා ඒක ඇඟිල්ලෙන් මෙහෙම සූරන්න තමයි තියෙන්නේ. එහෙම සූරනකොට ඔයාට ඒ අදාළ මේ කොයින් ප්‍රමාණය ඔයාගේ බැලන්ස් එකට එකතු වෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට ඔයාට පුළුවන් මේකට ආපු ගමන්ම, යම් කොයින් ප්‍රමාණයක් මේකේ අර්න් කරගන්න. ඉතින් මේ, මෙතන මේ තියෙන, ස්ක්‍රැච් කාඩ් එක, සූරලා ඔයාට පුළුවන් ඒක, අර්න් කරගන්න. ඉතින්, එහෙනම් අපි බලමු යාළුවනේ ඔයා කොහොමද දැන් මේකේ මුදලක් උපයන්නේ. ඉතින් ඒක තමයි අපි දැන් කතා කරන්න ඕනේ හෝම් එකට ගිහින් යාළුවනේ. හෝම් එකට ආවට පස්සේ මුලින් මෙතන play now කියලා ඔප්ෂන් එකක් ඔයාට බලා ගන්න පුළුවන්. ඔයා මේක ටච් කරගන්න යාළුවනේ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙයාලා ගේම්ස් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මේකේ තව ඔප්ෂන් තියෙනවා. ඒවත් මං ඉදිරියේදී කතා කරන්නම්. මං මුලින්ම ඔයාට ස්ටෙප් බයි ස්ටෙප් තමයි මේ කතා කරන්නේ. ඉතින් ඔයාට තියෙන ඔයාට පේන ඔයාලට මෙන්න මේ play now කියන බටන් එක ටච් කරලා ඔයාට පුළුවන් මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඩවුන්ලෝඩ් කරගෙන මේක ප්ලේ කරද්දි ඔයාට මෙන්න මේ විදිහට මෙයාලා මේ කොයින් ලබා දෙනවා කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාට තියෙන මෙන්න මේ play now කියන බටන් එක ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට Play Store එක හරහා මේක ඕපන් වෙයි යාළුවනේ. ඉතින් ඕපන් වෙලා ඔයාට තියෙන එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් චූටි චූටි ගේම්ස් තියෙන්නේ MB 10 15 games තියෙන්නේ. ඔයාට පුළුවන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට පෙන්වන යාළුවනේ මෙයාලා මේකෙන් දෙන රිවෝඩ්ස් ලබා දෙන්නේ කොහොමද කියලා. ඉතින් ස්ටේජ් 1 එක කම්ප්ලීට් කරපුවාම කොයින් 36ක්, ස්ටේජ් 2 එක කම්ප්ලීට් කරපුවාම 61ක්, ස්ටේජ්. ෆ්‍රී එක කන්ෆර්ම් කරපුවම තව කොයින් 61ක් මේ විදිහට යාළුවනේ මෙයාලා මේකේ මේ ස්ටේජ් ප්‍රමාණය අනුව ඔයාට කොයින් ලබා දෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ මේක ප්ලේ කරලා ඉතින් නිකන් ඉන්න වෙලාවේ මේ ගේම් එක පොඩ්ඩක් ප්ලේ කරලා මේ කොයින් ටිකක් එකතු කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මීට අමතරව යාළුවනේ මේකේ තියෙන විශේෂම පහසුම දේ මං ඔයාලට පෙන්නන්නම්. මේකේ මුදල් උපයන්න අනිත් ඔප්ෂන් එකට අපි යන් යාළුවනේ. ඉතින් ඔයා හෝම් එකට එන්න, හෝම් එකට ඇවිල්ලා මෙතන ටොප් සර්වර් කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේක ඔයා ටච් කරන්න ඕන. ටච් කරලා මෙතන මේ ඇප් ටාස්ක් කියන ඔප්ෂන් එක ටච් කරගන්න යාළුවනේ. ඊට පස්සේ මෙතනින් ඔයා කැමති එකක් සිලෙක්ට් කරන්න. මම මේ උඩම තියෙන එක මේ විදිහට සිලෙක්ට් කරන්නම්. ඉතින් ඊට පස්සේ මේ විදිහට මෙයාලගේ ගේම්ස් ටික ලෝඩ් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන චූටි චූටි ගේම්ස් විශාල ප්‍රමාණයක් තියෙනවා යාළුවනේ මේ විදිහට. මේවට ලොකුවට ඔයාට ගෙවීම් කටයුතු කරනවා. මෙතන ඔයාට කොයින් 3,41,464ක්, මෙතන 2,45,000ක්. ඉතින් මේ විදිහට යාළුවනේ ඔයාලට මේකේ ඇත්ති වෙනකල් කොයින් අර්න් කරගන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඔයාලට රෙජිස්ටර් වෙලා පැය කීපයක් ඇතුළත මේක විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ගොඩක්ම අඩු විඩ්‍රෝ ලිමිට් එකකුත් තියෙන. ඉතින් ඒවා ඉදිරියේදී අපි බලමු. ඉතින් ඔයාලට තියෙන්නේ අදාළ ගේම් එක ඔයා කැමති ගේම් එක උඩ පොඩි ටච් එකක් දෙන්න. ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් යාළුවනේ කොයින් 7,36,762ක් ලබා දෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ ගේම් එක උඩ ටච් එකක් දෙන්න. ඉතින් ඊට පස්සේ මේ ගේම් එකේ විස්තර කොහොමද ඔයාලට කොයින් ගෙවන්න කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. මෙන්න මේ විදිහට මෙයාලා කියනවා. මෙන්න මේ ජෙම්ස් 100ක් කලෙක්ට් කරගත්තොත් එහෙම කොයින් 368ක්, 500ක් කලෙක්ට් කරගත්තොත් 516ක්, 1000ක් කලෙක්ට් කරගත්තොත් 2210ක්. මේ විදිහට යාළුවනේ ඔයාලා මේකේ මේ ඩයමන්ඩ් කලෙක්ට් කරගන්න ප්‍රමාණය අනුව මේ විදිහට ලොකු ප්‍රමාණයකින් මෙයාලා කොයින්ස් ලබා දෙනවා. ඉතින් ඔයාලට මේ ගේම් එක ප්ලේ කරලා විතරක් වුණත් යාළුවනේ මේකේ පැය කිහිපයකින් විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. ඉතින් මේක නිසා අනිවාර්යෙන් මේක කරගන්න සම්පූර්ණයෙන් නොමිලේ යාළුවනේ ඔයාලට කිසිම ආයෝජනයක් කිසිම රෙෆර් කිරීමක් අවශ්‍ය වෙන්නේ නෑ. මේ විදිහට මේ ගේම් එක ප්ලේ කරලා ඔයාලට ඒ මොහොතේ වුණත් මේකේ විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. ඉතින් සුපිරිම ඇප් එකක් යාළුවනේ. ඒක නිසා අනිවාර්යෙන්ම මේකත් ඔයා වැඩ කරන්න කියන එක මතක් කරනවා. ඉතින් ඔය විදිහට මේකේ තියෙන ගේම් ඔක්කොම වුණත් ඔයාට වැඩ කරලා ලොකු ඉන්කම් එකකට යන්න පුළුවන් ඔයාගේ කැපවීම සහ මහන්සිය මත. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේක කරගන්න. ඉතින් මේක තමයි මේ ගේම් එකේ තියෙන මේ ඇප් එකේ තියෙන සුපිරිම අවස්ථාව. ඉතින් අපි මෙතනින් බැක් වෙමු යාළුවනේ. ඉතින් යාළුවනේ මම දැන් ඔයාලට පෙන්නන්නම් මම මේ සයිට් එකේ මේ වෙනකොට වැඩ කරන විදිහ. ඉතින් මම මෙතනින් කියන්නම් ඔයාලට යාළුවනේ ඔයාලට ගොඩක්ම පහසුවෙන් කිසිම දෙයක් කරන්න නැතුව කොයින් ගන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් මේ ප්ලේ කියන ඔප්ෂන් එකට මම යනවා. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ අර ගේම්ස් ටික ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙයාලගේ මේ එකේ තියෙන අනිත් අමතර ගේම්ස් ටික. ඉතින් මෙන්න මෙතන යාළුවනේ මම මේ ඇක්ටිව් කියන ඔප්ෂන් එකට යන්නම්. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ වෙනකොට මේකේ වැඩ කරන, ප්ලේ කරන ගේම්ස් ටික මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට යාළුවනේ මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ ටාස්ක් එක. ඉතින් මෙන්න මේ ටාස්ක් එක ගොඩක්ම පහසුයි ඔයාලට තියෙන්නේ මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. මේ alibaba.com කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා මේක ප්ලේ කරන්න තියෙන. ඉතින් මේක ඇත්තටම කිසිම දෙයක් ප්ලේ කරන්න නෑ. ඔයාට මේක ඕපන් කරලා සයිට් එකේ රැඳිලා ඉන්න කාලය අනුව තමයි මෙයාලා කොයින් ගෙවන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ වෙනකොට මං කොයින් 1358ක් මේකෙන් අර්න් කරගෙන තියෙනවා. මේ 5248ක් වෙනකල් මෙයාලා දෙනවා කියලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන ඇප් එක ඕපන් කරලා ඇප් එකේ රැඳිලා ඉන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට ඒ රැඳිලා ඉන්න කාලය අනුව මේකෙන් නොමිලේම මෙයාලා කොයින් ලබා දෙනවා. ඒක ඔටෝමැටිකලි ඔයාගේ බැලන්ස් එකට එකතු වෙනවා. ඉතින් සුපිරිම අවස්ථාවක්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම මෙන්න මේක ඔයා භාවිතා කරන්න. මේක තමයි මේකේ තියෙන පහසුම ක්‍රමේ. මෙන්න මේ කොයින් අර්න් කරගෙන විඩ්‍රෝ එක ලබා ගන්න. ඉතින් මේක කරලා ඔයාලට පුළුවන් යාළුවනේ පැය කීපයකින් ඔයාගේ විඩ්‍රෝ එක ලබා ගන්න. ඉතින් ඔන්න ඔය ගේම් ප්ලේ කරන විදිහ ඔක තමයි යාළුවනේ. ඉතින් මම මේ ගේම් තාම ප්ලේ කරගෙන යන ගමන් තියෙන. ඉතින් මේ ගේම් එකත් මම දැන් මේ ප්ලේ කරන ගේම් එක. ඉතින් නිකන් යාළුවනේ ඉන්න වෙලාවේ මෙන්න මේ වගේ පොඩි ගේම් එකක් ප්ලේ කරලා අපිට පුළුවන් හොඳ ඉන්කම් එකක් ලබා ගන්න. ඉතින් ඔන්න ඔය ක්‍රම ටික තමයි යාළුවනේ ක්‍රමේ තමයි මේකේ තියෙන යාළුවනේ මුදල් උපයන්න ගොඩක්ම පහසු ක්‍රමයක් මේක. ඉතින් මීට අමතරව තව ඔප්ෂන් එකක් තියෙනවා. අපි යන් හෝම් එකට යාළුවනේ. ඉතින් හෝම් එකට ආවට පස්සේ ඔයාලට මෙතන ඉන්වයිට් කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඔයා මේක ටච් කරගන්න ඕනේ යාළුවනේ මේ විදිහට. ඉතින් මේක ටච් කරගෙන, ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මේ විදිහට, මේකේ රෙෆරල් ලින්ක් එක ඔයාගේ ලබා ගන්න. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේ රෙෆරල් ලින්ක් එක කොපි කරලා ඔයා ළඟ තියෙන සෝෂල් මීඩියා වල ග්‍රුප් වල පුළුවන් තරම් මේ ලින්ක් එක ෂෙයා කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එක ගැන පෝස්ට් එකක් හදන්න මේ ඇප් එක ගැන. ඉතින් එහෙම නැත්නම් ඔයාලට ගොඩක් පහසුයි යාළුවනේ මම මේ කරන වීඩියෝ එකේ ලින්ක් එකත් එක්ක ඔයාගේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාගේ යාළුවටත් මේ ඇප් එක ගැන මේ හැමදේම විස්තරාත්මකව දැනගෙන ඔයාගේ ලින්ක් එක හරහා මේකට ඇවිල්ලා මේක ඩවුන්ලෝඩ් කරලා මේකේ ගේම් ප්ලේ කරන්න. ඉතින් මේ ගේම් ප්ලේ කරනකොට යාළුවනේ එක යාළුවෙකුට කොයින් 1000ක ප්‍රමාණයක් එයාලා ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් හැබැයි අනිවාර්යයෙන් මේ යාළුවා මේ සයිට් එකට ඇවිල්ලා මේකේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා, ප්ලේ කරලා කොයින් අර්න් කරන්න ඕන. ඉතින් කොයින් අර්න් කරොත් තමයි, ඔයාට ඒ ලැබෙන මුදල ලැබෙන්නේ. එහෙම නැතුව ඔයාට ඒකේ, වෙන ඉන්කම් එකක් ලැබෙන්නේ නෑ මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරා පමණින්. ඉතින්, ඒ වගේම යාළුවනේ ඔයාට එයා කරන අර්නින් එකෙන් 10%ක කමිෂන් එකකුත් ලැබෙනවා කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ මේක සම්පූර්ණයෙන් නොමිලේ ඔයාට කිසිම ආයෝජනයක් කරන්න අවශ්‍ය නැති නිසා යාළුවනේ මේක ඔයාගේ යාළුවටත් හොඳ අවස්ථාවක් වෙයි. ඒ වගේම, ඔයාට මේ ලැබෙන අමතර ඉන්කම් එක වැඩි කරගන්නත් හැකියාවක් තියෙයි. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන් මේක ෂෙයා කරන්න. ඉතින් නැවතත් මතක් කරනවා ඔයාට පුළුවන් නම් මගේ මේ වීඩියෝත් එක්ක ඔයාගේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරන්න. ඒක මටත් කරන උදව්වක්. ඒ වගේම. ඔයාගේ යාළුවටත් මේක හොඳ අවස්ථාවක් ඒ යාළුවනේ. ඉතින් ඒක නිසා ඔයා කැමති නම් ඒ ක්‍රමය භාවිතා කරන්න කියන මතක් කිරීමත් කරන්න කැමතියි. ඉතින් මේ රෙෆර් කිරීම අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි යාළුවනේ. ඔයාට පුළුවන් මං අර කලින් කියපු විදියට අර ගේම් ටික ප්ලේ කරලාම මේක විඩ්‍රෝ එක ලබා ගන්න. ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ රෙෆර් කිරීමේදී ඔයාගේ යාළුවා මේකේ අර්න් කරොත් විතරයි ඔයාට මේ කමිෂන් එක ලැබෙන්නේ කියන එකත් මතක් කරන්න ඕනි. ඉතින් ඔන්න ඔය ක්‍රම ටික තමයි යාළුවනේ ඔයාලට මේ සයිට් එකේ මුදල් උපයා ගැනීමේ අවස්ථාව ලබා දීලා තියෙන්නේ මෙයාලා. ඉතින් මීට අමතරව තව පොඩි දෙයක් කියන්න ඕනේ. ඉතින් ඔයාලා මේකේ ගේම් එකක් ඇවිල්ලා ඩවුන්ලෝඩ් කරොත් ඒ වෙනුවෙන් මෙතන මේ ස්ක්‍රැච් කාඩ් එකක් මෙයාලා ලබා දෙනවා. ඉතින් ඒක සූරලත් ඔයාලට පුළුවන් අර කලින් වගේම කොයින් ටිකක් එකතු කරගන්න. ඉතින් ඔයාට ඩවුන්ලෝඩ් කරන ගේම් එකක් පාසා ඔයාට මේ විදිහට මෙයාලා මේ ගිෆ්ට් එක ලබා දෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ ගිෆ්ට් එක කලෙක්ට් කරගන්න. ඉතින් ඔය ක්‍රම ටිකට තමයි ඔයාලට මේකේ මුදල් උපයන්න තියෙන්නේ. ඉතින් දැන් ඔයාලා බලන් ඉන්නේ ඇත්තටම මේකේ විඩ්‍රෝ දෙනවද, කොහොමද මේකේ විඩ්‍රෝ ගන්න, මොකටද විඩ්‍රෝ ගන්න පුළුවන් කියන එක බලන්න. ඉතින් අපි ඒක නිසා විඩ්‍රෝල් ඔප්ෂන් එක ගැන කතා කරමු. ඉතින් ඔයාලට මෙතන මේ රීඩම් කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. මේක ඔයාලා ටච් කරගන්න. ඉතින් මේක ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ බැලන්ස් එක මෙතන උඩින්ම ලබා දීලා තියෙනවා. ඉතින් මගේ බැලන්ස් එක මේ විදිහට තියෙනවා. ඉතින් මෙතන විඩ්‍රෝ ගන්න පුළුවන් මෙන්න මේ ඔප්ෂන් එක ඔයාලට Binance coin එක විදිහට ගන්න පුළුවන්, USDT විදිහට ගන්න පුළුවන්, Bitcoin විදිහට, Ethereum විදිහට, ඒ වගේම මෙන්න මේ කොයින් එක විදිහට මේ ඕනිම ක්‍රමයකට ඔයාලට මේක විඩ්‍රෝ ලබා ගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම පහසුයි යාළුවනේ ඔයාලට මේක විඩ්‍රෝ ලබා ගන්න. ඉතින් අපි බලමු මේකේ මිනිමම් amount කියලා. මම USDT කියන එක මේ විදිහට සිලෙක්ට් කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් 0.05න් ඔයාලට විඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. කොයින් 500ක් එකතු කරගෙන. ඉතින් අනිවාර්යයෙන් මං අර කිව්වේ ඔයාලට විනාඩි ආපු ගමන්ම මේක විඩ්‍රෝ එකක් ලබා ගන්න පුළුවන් කොයින් 500ක් එකතු කරලා. ඉතින් කොයින් 2900ක් ඔයාලට ළඟ තියෙනවා නම් ඔයාට USDT 0.3ක් ඔයාගේ Binance එකට විඩ්‍රෝ ලබා ගන්න පුළුවන්. ඒ වගේම කොයින් 9700ක් earn කරගත්තොත් ඔයාට USD එකක් විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒ වගේම කොයින් 48500ක් ඔයා earn කරගත්තොත් ඔයාට USDT පහක් විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒ වගේම කොයින් 97000ක් ඔයා earn කරගත්තොත් ඔයාට USDT 10ක් විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම දවස් කීපයක් ඇතුළත ඔයාට පුළුවන් මෙන්න මේ ටාගට් එකට එන්න USDT 10 earn කරගන්න. කිසිම ආයෝජනයක් හෝ රෙෆර් කිරීමක් නැතුව මේක කරගන්න පුළුවන්. ඉතින් රෙෆර් කරන්න පුළුවන් නම් ඔයාට ගොඩක්ම ඉක්මනින් මේක කරගන්න පුළුවන්. ඉතින් අපි යාළුවනේ මෙන්න මේ 0.3 තමයි මට මේ වෙලාවේ විඩ්‍රෝ එක දාන්න පුළුවන් වෙන්නේ. මම මේක උඩ මේ විදිහට පොඩි ටච් එකක් දෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ තැනක් තමයි එන්නේ යාළුවනේ මෙතෙන්ට. මෙතෙන්ට ආවට පස්සේ මෙතන මෙයාලා කියනවා Binance එකේ email address එක ලබා දෙන්න කියලා. ඉතින් Binance එකට තමයි මේක විඩ්‍රෝ එක ලබා දෙන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන Binance එකේ email address එක තමයි මෙයා ඉල්ලන්නේ. email address එක මෙන්න මෙතෙන්ට ලබා දීලා submit request කියන බටන් එක ඔයා මේ විදිහට ටච් කරගන්න ඕනි. ඊට පස්සේ මේක කන්ෆර්ම් කරන්න කියලා තියෙනවා යාළුවනේ. අපි මේ කන්ෆර්ම් කියන බටන් එක මෙතන ටච් කරගමු. ඉතින් ඊට පස්සේ පොඩ්ඩක් මේ විදිහට ලෝඩ් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ලෝඩ් වෙලා රික්වෙස්ට් සබ්මිට් කියලා මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙයාලා කියනවා පැය 48ක් ඇතුළත තමයි මේ විඩ්‍රෝ එක අපිට ලබා දෙන්නේ කියලා. ඉතින් අපි බලමු යාළුවනේ අපිට කොච්චර වෙලාවක් යයිද, එහෙම නැත්නම් කොච්චර දවසක් යයිද මේ විඩ්‍රෝ එක එන්න කියලා යාළුවනේ. ඉතින් මම මේක ක්ලෝස් කියලා බටන් එක ප්‍රෙස් කරගන්නම් මේ විදිහට. හරි, ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ මෙන්න මේ විදිහට යාළුවනේ මෙයාලා කියනවා මේක ප්‍රොසෙසින් කියලා. ඉතින් අපි මේක මේ ටික වෙලාවක් බලමු. ඉතින් දවස් කීයක් යයිද කියලා කියන්න බෑ. ඉතින් අපි බලමු මෙයාලා කියනවා පැය 48ක්, ඒ කියන්නේ දවස් දෙකක් ඇතුළත මේ විඩ්‍රෝ එක ලබා දෙනවා කියලා. හරි යාළුවනේ, ඉතින් මම දැන් ඉන්නේ මගේ Binance account එකේ. ඉතින් මම මේ ඇසෙට් කියන ඔප්ෂන් එකට යන්න යාළුවනේ. ඉතින් ඊට පස්සේ මම මේ හිස්ටරි එකට යන්නම්. හරි, ඉතින් ඔයාලට මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් යාළුවනේ මට මේ විදිහට 0.3ක් කිසිම ෆී එකක් නැතුව USDT මගේ වොලට් එකට ඇවිල්ලා තියෙනවා. ට්‍රාන්සැක්ෂන් ඩීටේල් එක ඔයාලට මේ විදිහට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා යාළුවනේ. 0.3ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් my crypto app කියන ඇප් එකෙන් ඇවිල්ලා තියෙන දිනේ වේලාව සහිතව ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ සම්පූර්ණයෙන් නොමිලේ කිසිම ආයෝජනයක් රෙෆර් කිරීමක් නැතුව මෙන්න මේ විදිහට ඔයාලට විඩ්‍රෝ ලබා ගන්න පුළුවන් සුපිරිම ඇප් එකක් යාළුවනේ. ඉතින් මට මේ විඩ්‍රෝ එක එන්න හරියටම පැය 4ක වගේ කාලයක් ගත වුණා යාළුවනේ. ඉතින් පැය 4කට පස්සේ තමයි මට මේ විදිහට විඩ්‍රෝ එක ආවේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් සක්සස්ෆුල් කියලා 0.3ක් සාර්ථකව මගේ Binance එකටම ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් යාළුවනේ මේ විදිහට ඇතිතරම් මේකේ මුදල් උපයන්න. ඉතින් ඔයාලා දකින්න ඇති USD එකක් කියන්නේ කොයින් 9000ක්. ඉතින් කොයින් 9000ක් හොයා ගන්න ඔයාලට, දවසක වගේ කාලයක් ඇතුළත, ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේ අද දවසේම තමයි මේ විඩ්‍රෝ එක ලබා ගත්තේ. ඒක නිසා අනිවාර්යෙන් මේක කරගන්න යාළුවනේ. මොකද සම්පූර්ණයෙන් නොමිලේ තමයි ඔයාලට, මේ විදිහට මේකේ මුදල් උපයා ගන්න, අවස්ථාව තියෙන්නේ. ඉතින් කිසිම රෙෆර් කෙනෙක්වත් මම මේකට ඇඩ් කරගෙන නැහැ මේ වෙනකොට. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් සම්පූර්ණයෙන් නොමිලේ කිසිම ආයෝජනයක් රෙෆර් කිරීමක් නැතුව මේ විදිහට මුදල් උපයන්න. ඉතින් මම හිතනවා ඔයාලට යාළුවනේ මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයා නොමිලේ මුදල් හොයන්න උත්සාහ කරන කෙනෙක් නම් ඉතින් ඒ වගේම ඔයා අලුතෙන් නම් අන්තර්ජාලයෙන් මුදල් හොයන්න ආවේ, ඉතින් ඔයාලටත් මේ ඇප් එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මං විශ්වාස කරනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක මම හිතනවා ඔයාලට යාළුවනේ, මේ සයිට් එක ගැන 100%ක් විශ්වාසවන්ත භාවයක් ඇති කියලා. ඉතින් ඒ වගේම සයිට් එකේ වැඩ කරන විදිය පිළිබඳවත් සම්පූර්ණ අවබෝධයක් ඔයාලට ලැබෙන්න ඇති කියලා විශ්වාස කරනවා. ඉතින් ඒක නිසා යාළුවනේ මම වීඩියෝ එක මෙතන ඉවර කරන්නම්. ඉතින් ඔයා තාමත් SL පංච අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් දැන්ම පහළ තියෙන අතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මතන bell icon එක ඕල් දාලා තියාගන්න කියන මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්නම් යාළුවනේ. ඉක්මනට අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්..